2026 A level විභාගය සඳහා මේ අවුරුද්දේ නයිට් ක්ලාස් එක පටන් ගන්නවා. මැයි 12 අඟහරුවාදා රාත්‍රී 7:45 සිට බදාදා උදේ 5:30 වෙනකන් තමයි නයිට් ක්ලාස් එක තියෙන්නේ. සාමාන්‍ය පරිදි ගිය අවුරුද්දේ වගේම සම්පූර්ණ විෂය නිර්දේශයම කවර් වන විදිහට නයිට් ක්ලාස් එක අපි කරගෙන යනවා. තාපය කියලා කියන පාඩම ගත්තාම අපි දන්නවා මේ සිලබස් එකේ අනිවාර්ය රචනා ප්‍රශ්නයක් එනවනේ. ඒ රචනා ප්‍රශ්න කියන්නේ ලකුණු 30ක්. ඊට අමතරව තව MCQ පහකට ආසන්න ප්‍රමාණයක් එනවනේ. එතකොට ලකුණු 30ක් සහ MCQ පහක් වගේ ප්‍රමාණයක් දවස් දෙකකින් කවර් කරගන්න පුළුවන් වෙන විදිහට තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක හදලා තියෙන්නේ. ඉතින් මේ අවුරුද්දේ නයිට් ක්ලාස් මැයි 12 රාත්‍රී 7:45ට හොරණ තක්සලා ආයතනයේ පැවැත්වෙනවා. ඒ වගේම දිවයිනේ ඕනෑම ප්‍රදේශයක ළමයෙක්ට ඔන්ලයින් මියුරු කුරුප්පාල YouTube channel එක මගින් බලන්න පුළුවන්. ඒකට ඒක සම්පූර්ණයෙන් ෆ්‍රී කරන්නේ. ඕනෑම කෙනෙක්ට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. එතකොට මේ පන්තියට සම්බන්ධ වෙන්නේ කවුද කියලා ඇහුවොත් එහෙම සමහරක් වෙලාවට 20 27 ඒ ලෙවල් කරන අය ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට ඉක්මනට සිලබස් එක කවර් කරගන්න. එතකොට ඒ අය කිසිම තාපය පිළිබඳ දැනුමක් නෑ. නමුත් අර ෂෝට් නෝට් එක ගහලා සම්පූර්ණ සංක්ෂිප්ත සටහන දෙන නිසා ඕනෑම ළමයෙක්ට ක්‍රමානුකූලව පාඩම අල්ලගන්න පුළුවන්. ඒ වගේම තමයි 2026 මේ පාර ඒ ලෙවල් කරන අය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 2025 ඒ ලෙවල් කරලා සෙකන්ඩ් ෂයි හෝ තර්ඩ් ෂයි 2026 කරන ඕනෑම ළමයෙක්ට ගැලපෙන විදිහට තමයි මේක කරගෙන යන්නේ. 1980 සිට 2025 දක්වා සියලු පාස් පේපර් වලට ගැලපෙන විදිහට ෂෝට් නෝට් එක ගහනවා. ඒ වගේම තමයි මේ ෂෝට් නෝට් එක ඇසුරෙන් ඔයගොල්ලන්ට එතකොට සියලුම පාස් පේපර් වලට ගැලපෙන විදිහට ගහන නිසා ඕනෑම ප්‍රශ්නයක් කිසිම ප්‍රශ්නයකින් තොරව කරගන්න පුළුවන්. එහෙනම් මේ අඟහරුවාදා රාත්‍රී 7:45ට භෞතිකව සම්බන්ධ වන අය හොරණ තක්සලා ආයතනයටත් ඔන්ලයින් සම්බන්ධ වෙන අය මියුරු කුරුප්පාරච්චි YouTube channel එක මගිනුත් සජීවීව සම්බන්ධ වෙන්න පුළුවන්.